Excel table එක ඔයාලට අවශ්‍ය රෙකෝඩ් එකක් highlight වෙන්න ඕනද? එහෙනම් මෙහෙම කරන්න. Excel file එකක ඔයාලට බලා ගන්න අවශ්‍ය රෙකෝඩ් එකක් පැහැදිලිව බලා ගන්න ඕන වුණොත් මෙන්න මේ විදිහට highlight කර ගන්න වෙනවා. ඉතින් මේක මෙන්න මේ විදිහට highlight කරන එක ටිකක් කරදරකාරී වැඩක්. මම අද ඔයාලට කියලා දෙන්නේ මෙන්න මේ විදිහට highlight කරන එක automatically සිද්ධ වෙන්නේ. ඒ කියන්නේ අපේ Excel file එකේ අපිට බලා ගන්න අවශ්‍ය රෙකෝඩ් එකට cursor එක ගෙනිච්චාම ඒක automatically highlight වෙන විදිහට settings හදා ගන්න විදිය තමයි මම අද ඔයාලට කියලා දෙන්නේ. ඉතින් ඔයාලා කරන්න ඕනේ මෙන්න මේ විදිහට. ඔයාලා මුලින්ම කරන්න ඕනේ ඔයාලගේ table එක සම්පූර්ණයෙන්ම select කරගන්න එක. ඒකට ඔයාලා කරන්න ඕනේ ඔයාලගේ table එකේ පළවෙනි cell එකට cursor එක තියලා ඊට පස්සේ ඔයාලගේ keyboard එකේ control button එකයි A button එකයි එකපාර press කරන්න. එතකොට ඔයාලගේ table එක automatically සම්පූර්ණයෙන්ම select වෙනවා. මම මෙන්න මේ විදිහට control එක ගහලා මගේ table එක select කරගන්නවා. ඊට පස්සේ ඔයාලා යන්න ඕනේ මෙතනින් conditional formatting. ඊට පස්සේ මෙතනින් new rule. එතකොට ඔයාලගේ new formatting rule dialog box එක මෙන්න මේ විදිහට open වෙනවා. ඊට පස්සේ ඔයාලා select කරන්න ඕනේ මෙන්න මේ use a formula to determine which cells to format කියන option එක. මම මෙන්න මේ විදිහට option එක select කරනවා. ඊට පස්සේ ඔයාලා මෙන්න මෙතන මේ description එකේ type කරන්න ඕනේ මෙන්න මේ විදිහට සමාන ලකුණ cell. ඊට පස්සේ වරහණක් පටන් අරගෙන ඊට පස්සේ පෙරලි කොමා එකක් පටන් අරගෙන මෙන්න මේ විදිහට row කියලා type කරන්න. ඊට පස්සේ ඔයාලගේ පෙරලි කොමා වහන්න. ඊට පස්සේ ඔයාලගේ වරහණත් වහන්න. ඊට පස්සේ සමාන ලකුණ ඊට පස්සේ row කියලා type කරන්න. ඊට පස්සේ ඔයාලගේ වරහණක් ඇරලා නැවතත් වරහණ වහන්න. මෙන්න මේ formula එක තමයි ඔයාලා type කරන්න ඕනේ. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ format option එක select කරන්න. ඊට පස්සේ මෙතනින් මෙන්න මේ fill කියන tab එකට යන්න. මෙතනින් ඔයාලගේ record එක highlight වෙන්න ඕන color එක select කරගන්න. ඊට පස්සේ මෙතනින් okay කියලා දෙන්න. ඊට පස්සේ නැවතත් මෙතනින් okay කියලා දෙන්න. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ විදිහට ඔයාලගේ sheet එක right click කරලා මෙතනින් ඔයාලා මෙන්න මේ view code කියන option එක select කරන්න. ඊට පස්සේ මෙතනින් worksheet කියලා select කරන්න. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ code එක මෙතන type කරන්න. ඔයාලා type කරන්න ඕනේ මෙන්න මේ විදිහට active cell .calculate කියලා type කරන්න. හරි. ඊට පස්සේ මේක මෙන්න මේ විදිහට close කරන්න. ඊට පස්සේ මේකත් මෙන්න මේ විදිහට close කරන්න. ඔයාලට බලා ගන්න පුළුවන්. මම මෙන්න මේ විදිහට මට අවශ්‍ය රෙකෝඩ් එකක් උඩ ක්ලික් කරාම අපි සිලෙක්ට් කරපු කලර් එකෙන් බොහොම පැහැදිලිව highlight වෙනවා. ඉතින් ඔයාලට පුළුවන් ඔයාලගේ Excel රෙකෝඩ් එකක් බොහොම පහසුවෙන් බලා ගන්න මෙන්න මේ විදිහට highlight කරගන්න. ඉතින් ඔයාලා මේ වගේ handy Excel tips දැනගන්න ඕන නම් Observer X subscribe කරලා notification on කරලා තියාගන්න. ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙනකන් මම ගිහින් එන්නම්. බොහොම ස්තුතියි.